First time in Sri Lanka French අවිල්ලාගේ aromatic series එකේ Forbidden Fruit, ඒ වගේම Sun Kissed, ඒ වගේම Tease Me perfume තුනම ඊයේ රෑ තමයි හම්බුනේ. තව එකක් මිස් වෙලා තියෙනවා මැග්නටික් එක. ඒකත් ෆ්‍රෙෂ් ටේක් එකක්. ඒක හම්බුණ ගමන් ඒකෙත් වීඩියෝ එකක් දාන්නම්. ටෙස්ට් කරලා බලන්න මාර ආසාවක් තිබ්බේ. ඒ කියන්නේ රෑම ටෙස්ට් කරා. තුනේම සෙන්ට් ප්‍රොෆයිල් නම් ආයේ නෑ. නීෂ් ලෙවල් ඇරෝමැටික්ස් ඒ කියන්නේ නීෂ් ගැන දන්නවා. ඒ කියන්නේ ඒක එයා ඇවිල්ලා ෆ්‍රෙන්ච් අවනියු එක්ක කොලැබොරේෂන් වෙලා තමයි මේ සීරීස් එක තියෙන්නේ. මේ ෆොබිඩන් ෆෘට් එකේ තියෙනවා blood orange, bergamot, red apple, peach මේ වගේ බියුටිෆුල් නෝට්ස් එක්ක පට්ට ෆෘටි ටේක් එකක්. ඒ වගේ මේකේ ඒ කියන්නේ ෆෘටි කියන්නේ ටූ ෆෘටි ඒ වගේ නෙමෙයි, නිකන් අර සමර් ෆෘටි ටයිප් එකක්. ඒ වගේම සන් කිස් දෙක. මේක නම් ඉතින් සන් කිස්ම තමයි. ඒ කියන්නේ කෙලින්ම ඒ සමර් එකටම ගහලා තියෙනවා වගේ. මේකේ තියෙන නෝට්ස් එක bitter orange tea, cream soda, cream soda note එකක් තියෙනවා. ඒක මාර මේ යුනික් වෙටිවර්. ඒ කියන්නේ ෆ්‍රෙෂ් නෝට් එක ඔය ක්‍රීම් සෝඩා වෙටිවර් වගේ නෝට් එකක් එක්ක ෆ්‍රෙෂ් ටේක් එකක්. නිකන් මට පැසිෆික් චිල් එක වගේ නෙමෙයි, ඒ DNA එක එක්ක ට්විස්ට් එකක්. ඒ වගේම තමයි ටීස් මී එක. ටීස් මී එක නම් ඕපනින් එක කෙලින්ම ආෆ්ටර්නූන් ස්විම් එක තව ඇඩඩ් නෝට්ස්. ඒ කියන්නේ ජින්ජර් ලයිම් බ්ලැක් ටී මේ නෝට් එක මාර ෆ්‍රෙෂ්. මේකේ කොහොමද ලොන්ජිවිටි කොහොමද කියලා අප්ඩේට් එක දෙන්නම්. මැග්නටික් එක ආපු ගමන් ඒ ගැනත් වීඩියෝ එකක් දාන්නම්. ස්ටේ ටියුන්, තව අප්ඩේට්ස් ගොඩක් තියෙනවා.